right ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ජැපනීස් yen වලට මොකද වුනේ ඇයි yen මෙච්චර ඩිමාන්ඩ් උනේ මොකද්ද මේ yen strength එක පිටිපස්සේ තියෙන fundamental reason එක ගොඩක් අය මෙසේජ් කරලා තිබුණා Facebook page එකට නිර්මල් මොකද්ද මේ වෙන්නේ negative interest rates තිබිලත් ඇයි yen එක මෙච්චර ඩිමාන්ඩ් වෙන්නේ අපිට හිතා ගන්න බෑ හේතුවක් පුළුවන් නම් වීඩියෝ එකකින් මේක පැහැදිලි කරන්න කියලා ඉතින් ඔයාලා වෙනුවෙන්ම තමයි මේ වීඩියෝ එක මම කරන්නේ ඇත්තට මොකද්ද yen වලට උනේ right sell වෙවි තිබුණ yen මොකද්ද මේ එකපාර ඩිමාන්ඩ් වෙන්න හේතුව right මේකට ප්‍රධාන හේතුව තමයි Federal Reserve rate hike expectation එක drop වෙච්ච එක slower pace එකකට Fed එක යනවා කියලා කිව්වා ඒ වගේම ඒකටත් උදව් කරමින් CPI values උත් heavily drop වුණා ඉතින් ඔයගොල්ලෝ දැක්කා CPI values drop වුණාට පස්සේ dollar index එකට වෙච්ච දේ. ඉතින් මේ dollar index එක ගැන කතා කරනවා නම් මේක මේ dollar index එක ඇතුලේ තියෙනවා US trade partners ලගේ ඒ රටවල් වල currencies ටික උඩින්ම තියෙනවා euro 57.6ක් තියෙනවා euro. ඉතින් අපි dollar index chart එකට යමු. ඔයාලට පේනවා ඇති heavily dollar index එක drop වෙන හැටි. ඉතින් 57.6 weight එකක් තියෙනවා euro. Japanese yen තියෙනවා දෙවනියට 13.6% weight එකක් තියෙනවා ඊළඟට GBP තියෙනවා 11.9 ඊළඟට Canadian dollar 9.1% Swedish krona Swiss franc ඉතින් මේ trade partners ලගේ මේ currencies ටික තමයි DXY එක ඇතුලේ include වෙලා තියෙන්නේ ඉතින් මේ currencies වලින් තමයි dollar index එක හැදිලා තියෙන්නේ right දැන් dollar index එක sell off වෙනකොට right 13.6% weight එකක් දෙන Japanese yen එක demand වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් DXY sell වෙනකොට yen index එකට මොකද වෙන්නේ කියලා. yen index එක heavily demand වෙලා තියෙනවා. මේ දෙකේ inverse correlation එකක් තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද yen වලට against අනිත් currencies sell වෙලා තියෙන්නේ කියලා. AUD JPY sell off එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. Canadian dollar ටිකක් වැඩිපුර sell වුණා oil drop එකත් එක්ක. ඊළඟට EJ euro Japanese yen sell වෙලා තිනවා dollar yen heavily sell off එකකට ගිහිලා තිනවා ඊළඟට Swiss franc Japanese yen නම් ආපහු immediately recover වුණා මොකද දෙකම safe haven currencies දැන් market එකේ inflation expectations inflation sentiment එක drop වෙගෙන යනකොට right මේ inflation එක නිසා තමයි වැඩිපුරම negative interest rates තියෙන yen එක weak වුනේ right මම ඔයාලට මාස ගානකට කලින් post එකක් දැම්මා inflation එකට against buy කරනවා නම් dollar yen තමයි හොඳම currency pair එක කියලා. ඉතින් ඒක ඒ විදිහට ඒ uptrend එක continue වුණා. ඔයගොල්ලෝ දකින්න ඇති. අපි යමු dollar yen chart එකට. right ඉතින් මේ තියෙන්නේ මේ සම්පූර්ණයෙන්ම inflation එක drive කරපු sentiment එක. හොඳට මතක තියාගන්න. මේ හැම වීඩියෝ එකකම intro එකකුත් මම ඔයාලට දානවා. The forex market does not move without a sentiment right the foreign exchange market එකේ මේ price movement එක වෙන්නේ නැහැ sentiment එකක් නැත්තම් sentiment එක තමයි හැමදේම right sentiment එක base කරගෙන තමයි මේ currency market එකේ price volatility එක වෙන්නේ මෙච්චර කාල තිබ්බ sentiment එක මොකද්ද inflation එක වැඩි වෙයි inflation එක control කරගන්න central banks aggressively rate hikes වලට යයි ඒක නිසා අපි පුළුවන් තරම් interest based කරන් currencies ටික buy කරනවා negative interest rates තියෙන lower yields තියෙන currencies අපි drop කරනවා ඒක තමයි market participants ලගේ බලාපොරොත්තුව උනේ දැන් මොකද්ද වෙලා තියෙන්නේ දැන් මේ sentiment එක Federal Reserve එකෙන් change කරගෙන යනවා ඔයාලට පේනවා ඇති Fed seen slowing rate hike pace as inflation eases දැන් මේ inflation එක අඩු වෙනවත් එක්ක මේක control වෙනවත් එක්ක Federal Reserve එකේ rate hike pace එක slow වෙයි කියලා තමයි market එක දැන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට safe haven demand එකක් market එකේ ඇති වෙනවා. ඒක තමයි theory එක. ඒක තමයි speculation theory එක. ඔයාලට බලා ගන්න පුළුවන් Swiss franc උත් demand වෙලා තියෙනවා. අපි USD CHF chart එකට යමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Swiss franc heavily drop වෙලා තියෙනවා. dollar එකට Swiss franc වලට against USD කියන්නේ CHF demand එක ඔයාලට බලා ගන්න පුළුවන්. right safe haven demand එක Japanese yen demand එක වලට බලා ගන්න පුළුවන් හැමතිස්සෙම market එකේ sentiment එක change වෙනකොට දැන් මේ කාලේ තිබ්බ inflation එක base කරන් හැදිච්ච මේ sentiment එක rate hike projection එකක් තිබ්බ කාලයක් inflation එක දිගින් දිගට වැඩි වුණ කාලයක් ඒක base කරගෙන තමයි මේ Japanese yen Swiss franc market එක sell off කළේ right ඒවලට ඉන්වෙස්ට් කරේ නැහැ. අයි නෙගටිව් yields තියෙන නෙගටිව් ඉන්ටරෙස්ට් තියෙන වැඩක් නැහැ. නමුත් දැන් රේට් හයික් සෙන්ටිමන්ට් එක ඩ්‍රොප් වෙගෙන යනකොට මේගොල්ලෝ ආපහු සේෆ් හෙවන් ඩිමාන්ඩ් එක මාකට් එකේ ඇති කරලා තියෙනවා.
interest rate hiking cycle drop වීමත් එක්ක. ඉතින් inflation එක control වීම, inflation එක drop වීම තමයි yen demand එකට ප්‍රධානම හේතුව. right? ඔයාලට බලා ගන්න පුළුවන් මේ දෙකේ inverse correlation එක. dollar index එක sell වෙනකොට yen index එක demand වුණා. ඒකට simply yen demand එකක් තමයි market එක දැන් අපිට බලා ගන්න තියෙන්නේ. right? ඒ වගේම ඊළඟ safe haven demand එකට හොඳම reason එක තමයි gold heavy uptrend එකක් ගියා. අපි හෙට කතා කරමු Sunday market breakdown එකෙන් වැඩිදුර gold ගැන සහ dollar ගැන. ඉතින් මේක තමයි yen demand එකට හේතුව. Inflation expectation එක drop වීම සහ Federal Reserve slower rate hike projection එකක් දීපු එක. right? Fundamental reasons නැතුව currency market එකේ price movements වෙන්නේ නැහැ. ඒක නිසායි මම ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ආවේ. ගොඩක් අයට හිතා ගන්න බැරි වුණා මොකද්ද මේ yen demand එක පිටිපස්සේ තියෙන හේතුවයි yen මෙච්චර demand වෙන්නේ කියලා. right? එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. ලබන සතිය පුරාවට yen demand වෙයි කියලා මම විශ්වාස කරනවා. මොකද දැන් inflation එක ආපහු drop එකගෙන යන කාලයක්. වැඩි දුර විස්තර හෙට Sunday market breakdown එකෙන් අපි කතා කරමු. එහෙනම් good luck හැමෝටම.